Welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම සමීර සඳරුවන් MS student කෙනෙක් නෝර්වේ ඉඳන් මගේ පශ්චාත්පාදයේ අතරතුර තමයි මම මේ YouTube channel එක පටන් ගත්තේ ලංකාවේ කට්ටියට free ඉගෙන ගන්න. ඉතින් තනමල්ල කොල්ලෙක්. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ channel එකත් එක්ක එකතු වෙලා දිගටම ඉංග්‍රීසි ටික හදාගන්න. ඉතින් ඔයගොල්ලෝ මගේ මේ අද බලන කෙනෙක් නම් මගේ මේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට කියනවා යන්න English from Europe කියන මගේ YouTube channel එකට. මගේ Facebook page එකත් ඒකමයි. මගේ Facebook page එක follow කරන්න. අතන මේ English from Europe කියන YouTube channel එකේ යන්න playlist කියන කොටසට playlist click කරපුවාම ඔයගොල්ලන්ට playlist ගණනාවක් තියෙනවා. ඉතින් මේ playlist වල ප්‍රධානතම භාවිතය තමයි English grammar. ඉතින් මේ playlist මේ තියෙන පිළිවෙලට නෙමෙයි තියෙන්නේ. ඒක කියවලා හොයාගන්න English playlist වල. ඉතින් මේ playlist කියන එකේ English grammar කියන playlist එක click කරපු ගමන් ඔයගොල්ලන්ට වීඩියෝ ටික සම්පූර්ණයෙන් මුලින් ඉඳන් පෙන්නනවා. ඉතින් මේ English grammar කියන playlist එකේ දාලා තියෙන introduction video එක ඉඳන් පළවෙනි ඒ කියන්නේ introduction video එකේ ඉඳන් අවසානයේ දක්වා දාලා තියෙන වීඩියෝ මුලින් ඉඳන් නැරඹීමෙන් පස්සේ ඒ නරඹන ගමන් note එකක් තියන සම්පූර්ණයෙන් note කරගන්නත් අමතක කරන්න එපා. එහෙම කරලා මම කියලා තියෙන විදිහට ඒ English grammar බලලා අනිත් වීඩියෝ ටික බලන්න කියන කාරණේ මතක් කරනවා. මොකද මම එහෙම කියන්නේ මගේ channel එක හදලා තියෙන්නේ එක්තරා රටාවකට rhythm එකකට අනුපිළිවෙලකට ඉංග්‍රීසි මුකුත්ම බැරි ශිෂ්‍යයෙක්ට කොහොමද ඉංග්‍රීසි ධර්ම බිල්ඩ් අප් කරගන්නේ කියන කාරණේ. ඉතින් අදත් අපි සාකච්ඡා කරන ස්පෝකන් පැටර්න් එකක් අපි ඉක්මනට සාකච්ඡා කරමු. ඒතර අද අපි සාකච්ඡා කරනවා that is. ඒතර මේ that is කියන ස්පෝකන් පැටර්න් එක අපි that is එක භාවිත කරනවා ඒක වචන නාම පදයක් singular noun එකක් හෝ නාම විශේෂණයක්. මතක තියාගන්න that is අපි that is එක භාවිත කරනවා singular nouns ඒක වචන නාම පදයක් හෝ නාම විශේෂණයක්. ඒකේ තේරුම බවට පත් වෙනවා අරක කියන තේරුම. ඊළඟ අපි සාකච්ඡා කරන්නේ 15 වෙනි ස්පෝකන් ඉංග්‍රීසි පැටර්න් එක. right. ඒතර බලන්න that is භාවිත කරන ළමයි ළඟ තියෙන එක දෙයක් ගැන ප්‍රකාශ කරන්න නෙවෙයි. මොකද ඈත තියෙන එක දෙයක්. දැන් මට පේනවා මට දැන් මම මේ ස්මාර්ට් බෝඩ් එක ඉස්සරහ මං ඉන්න තැන දාලා තිනවා මේ මොකද වෝල් හැගින් එක බිත්තිසරසිල්ල. ඒක ඈත තියෙන එක දෙයක්. එහෙනම් අපි this is භාවිත කරන්නේ ළඟ තියෙන එක දෙයක් පාවිච්චි කරන්න. ඒතර that is භාවිත කරන්නේ ඈත තියෙන එක දෙයක් ප්‍රකාශ කරන්න. that is එක නාම පදයක් හෝ නාම විශේෂණයක්. මේ බලන්න that is a big house. අරක ලොකු ගෙදරක්. a big house. දැන් අපි and දාන විදිහ උගන්ලා තියෙන articles කියන පාඩම English grammar එකට. ඒක බලලා ඉගෙන ගන්න. මේ that is a big house. අරක ලොකු ගෙදරක්. that is නිමල් පෙරේරා. අර නිමල් පෙරේරා. නේ ඒතර නමක් එක්ක අපි and දාන්නේ නැහැ. අනේ that is my son Amal. අර මගේ පුතා අමල්. නේ that is a beautiful නේ that is a beautiful parrot. අනේ අර ලස්සන ගිරවෙක්. parrot ගිරවා. නේ that is a beautiful parrot. අර ලස්සන ගිරවෙක්. that is new. ඔන්න නාම විශේෂණයක් දාලා තිනවා. that is new. අර කාලුත්. නේ that is very old. අරක ගොඩක් පරණයි. that is very old. අර ගොඩක් පරණයි. මෙන්න නාම විශේෂණයක් දාලා තියෙන මේ වාක්‍ය දෙක. that is a nice bottle. අරක ටිකක් nice bottle එකක්. නේ හුරු පුහුටු බෝතලයක්. that is a palace. අරක මාලිගාවක්. ඈත තියෙන එක දෙයක් කියන්න තමයි අපි ඒක that is a palace. අරක මාලිගාවක්. that is my girlfriend. අර මගේ girlfriend. නේ අර මගේ ගෑල් ළමයා. that is my girlfriend. අර මගේ ගෑල් ළමයා. that is my girlfriend. that is my girlfriend. ඊට පස්සේ අපි කියනවා නේ that is my boyfriend නේ that is my girlfriend නිමාලි අර මගේ ගෑල්ලා මම නිමාලි ඕගොල්ලන්ට කියන්න පුළුවන් that is my boyfriend that is my boyfriend මෙතන my ඈත් වෙන්න ඕන තේරෙනවනේ that is my boyfriend සුනෙත් අර මගේ පින්වතා සුනෙත් that is a camel අර ඔටුවෙක් that is a dog අර බල්ලෙක් පැහැදිලිනේ ඒ වගේ වාක්‍ය වල ගොඩනගන්න පුළුවන් මම දැන් පුරුදු පුහුණු වෙන්න මම මේ එක වාක්‍යයක් ආකාර 6කින් ලියලා පෙන්නනවා ළමයි. that is a big house කියන වාක්‍යෙම ආකාර 6කින් ලියලා පෙන්නනවා. ඒතර ඔයගොල්ලෝ කරන්න ඕන මේ ඉස්සරලා වාක්‍යයේ තියෙන ටික ලියාගෙන පොතේ මේවා ආකාර 6කින් ලියන්න. දැන් ඔයගොල්ලෝ මගේ ඉංග්‍රීසි ප්ලේලිස්ට් එකේ තියෙන ප්ලේලිස්ට් ගානටම CR පොට් එකක් කරගෙන නෝට් එක ලියා ගන්න ඕනේ. එහෙම නැතුව මේ වැඩේ කරන්න බෑ වීඩියෝ බැලුවා විතරක්. මේවා හරවන්න ආකාර 6න්. බලන්න දැන් මේ ආකාර 6 ලියන විදිහ මම ඉගෙනුවා මගේ ඉංග්‍රීසි ග්‍රැමර් වීඩියෝ වල. ඒ ටික බලපු කෙනෙක්ට මේක නිරායාසයෙන්ම ලියන්න හැකියාව වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ මම නැවත තවත් කියන මේ ටික ලියන විදිහ තේරෙන්නේ නැත්නම් යන්න ඉංග්‍රීසි ග්‍රැමර් වලට ගිහිලා මුල ඉඳන්ම දාලා තියෙන ඉංග්‍රීසි ග්‍රැමර් ප්ලේලිස්ට් එකේ දාලා තියෙන වීඩියෝ මුල ඉඳන් බලන්න කියන කාර්යය මතක් කරනවා. that is a big house. ඒක ලොකු ගෙදරක් නේ
that is a big house. Affirmative form ඇතැනාර්ථය වාක්‍ය that isn't නැත්නම් that is not a big house. ඒක ලොකු ගෙදරක් උනේ නෑ. sorry අරක ලොකු ගෙදරක් නෙවෙයි. that is not කියන්නේ that is not a big house. අරක ලොකු ගෙදරක් නෙවෙයි. is that a big house? අරක ලොකු ගෙදරක්ද? නැත්නම් නේ අරක ලොකු ගෙදරක්ද? isn't that a big house? අරක ලොකු ගෙදරක් නෙවෙයිද? එතකොට මේකට කියන affirmative form ඇතැනාර්ථය. දෙවෙනි වාක්‍යයට කියන මොකක් කියලාද? negative form නැතැනාර්ථය. තුන්වෙනි වාක්‍යයට කියනවා interrogative form එහෙම නැත්නම් question form කියලා ප්‍රශ්නාර්ථ වාක්‍ය. හතරවෙනි වාක්‍යයට අපි කියනවා negative interrogative එහෙම නැත්නම් negative question එහෙම නැත්නම් නැතැනාර්ථය ප්‍රශ්න. නැත යන්නකුත් වෙනවා ප්‍රශ්නකුත් එහෙනවා. නේ isn't that a big house? ඒක ලොකු ගෙදරක් නෙවෙයිද? අපි පස්වෙනි වාක්‍යයට කියනවා question tag 1 කියලා. නේ එතකොට question tag 1 එකේදී පළවෙනි වාක්‍ය ඇතැනාර්ථයෙන් කමා එකක් දාලා කමා එකෙන් මෙහා පැත්තේ කොටස අපි දානවා negative interrogative විදියට. that is a big house, isn't that? නැත්නම් isn't it? අරක ලොකු ගෙදරක් නේද? යම් කිසි සිංහල වාක්‍යයක නේද කියන හඬ තියෙනවා නම් අපි හඳුනා ගන්නවා question tag 1 කියලා. that is a big house, isn't it? isn't that? අරක ලොකු ගෙදරක් නේද? මේ බලන්න. that isn't a big house. is that? that isn't a big house. is that? question tag 2 එකේදී ළමයි අපි පළවෙනි වාක්‍ය ලියන්නේ ඇතැනාර්ථයෙන් ඊට පස්සේ ඉතුරු කොටස අපි ලියනවා ප්‍රශ්නික ආකාරයෙන්. that isn't නැත්නම් that is not a big house. is that නැත්නම් is it? අරක ලොකු ගෙදරක් නෙවෙයි නේද? ඒ නිසා මම ඔයගොල්ලන්ට කිව්වා මේ කියන වාක්‍ය ටික ගෙදරින් homework හැටියට ආකාර 6න් ලියලා පුහුණු වෙන්න. ඒ නිසා අපි තවත් අලුත් spoken English video එකකින් හම්බෙමු. මගේ channel එක දිගටම subscribe කරලා තියාගන්න. English from Europe මගේ Facebook page එක follow කරන්න. ඒත් එක්ක මගේ video එකක් දැක්කොත් අනිවාර්යෙන් comment එකක් දාන්න, like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් video එකකින් හම්බෙමු ළමයි. Thank you very much.